තව වසර 2442ක් ගියපුවාම ලැබෙන වෙසක් පුර 15ක් පොහොය දවසේදී මුළු ලංකාව පුරාම වැඩ සිටින සියලුම සර්වක්ක ධාතුන් වහන්සේලා අසදෘශ්‍ය වූ අනුරාධපුර සුද්ධ නගරයේ පිහිටලා තිබෙන රුවන්වැලි මහා සෑයේ ගර්භය තුලට වැඩම කරවනවා. වැඩම කරපුවාම එතෙක් දැල්වෙමින් පැවති පහන් නිවිල යනවා, සුවඳ මල් පරවෙලා යනවා, සුවඳ දුම් වෙනසිලා යනවා. ඒ අවස්ථාවේ සියලුම සර්වක්ක ධාතුන් වහන්සේලා අහසට පැන නැගලා එක නූලක වුණපු මුතුයට පේලියක් වගේ නාගදීප රාජායතන චෛත්‍ය ස්ථානයට වැඩම කරවනවා. වැඩම කරපුවාම එතෙක් කල චූලෝදර මහෝදර ඒ නාරජවරු බුදුරජාණන් වහන්සේට පූජා කරපු ඒ මණික් පුටුව පොළවයට වැඩ හිටිනවා. ඒ මණික් පුටුව අහසට පැන නැගුණාම ඒ මණික් පුටුව මත සියලු සර්වක්ක ධාතුන් වහන්සේලා තැන්පත් වෙනවා. සියලුම සර්වක්ක ධාතුන් වහන්සේලා සහිත මණික් පුටුව දිව්‍ය නාගයන්ගේ මහත් වූ පුද සත්කාර විඳිමින් සියලුම බෝධිසත්වරුන්ගේ අපරාජිත ආසනයේ පිහිටන ශුද්ධ භූමිය වන බුද්ධගයා මහා බෝධි මූලයට වැඩම කරවනවා. බුද්ධ ශරීරය නිර්මාණය වෙනවා. බුද්ධ ශරීරය නිර්මාණය වෙලා බුදු සිරුරෙන් භවාග්‍රේ දක්වා බුද්ධ රශ්මිය විහිදෙනවා. මේ අවස්ථාව කිසිම මිනිසෙක් දකින්නේ නැහැ. මොකද ওই කාලේ වෙනකොට කිසිම බෞද්ධෙක් ලෝකේ නැහැ. ඊට පස්සේ මොකද වෙන්නේ? සියලුම දෙවියොත් බ්‍රහ්මයොත් බුදුරජාණන් වහන්සේට අවසාන වතාවට පුද සත්කාර කරන්න බෝධි මූලයට පැමිණෙනවා. බුදුන් පුදනවා. අනන්ත බුදු ගුණ ගයමින් බුදුරජාණන් වහන්සේට ස්තුති ගායනා කරමින් බුද්ධ වන්දනා වේදෙනවා. ඒ අවස්ථාවේදී දෙවියොත් බ්‍රහ්මයොත් බුදුන් වඳ අවසන් වුණාම බුදු සිරුරට ගිනි දැල් ඇවිලිලා දෙහ ආදාහන වෙලා අලුවත් දැලිවත් ඉතිරි වෙන්නේ කිසිම ධාතුන් වහන්සේ නමක් ඉතිරි වෙන්නේ අබෑටයක් තරම්වත්. ජය ශ්‍රී මහා බෝධි අතුරුදහන් වෙනවා. බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් හදලා තියෙන සියලුම ප්‍රතිමා වහන්සේලා අතුරුදහන් වෙලා යනවා. බුද්ධ ශූන්‍ය කාලයක් එනවා. බුද්ධ කියන ශුද්ධ වචනේ පවා අහන්න නොලැබෙන කාලයක් එනවා. තව වසර 2442ක් පමණ ගත වුණාම ලැබෙන වෙසක් පොය දවසේ මේ සිද්ධිය සිද්ධ වෙන්නේ.